හරි ගයිස්, ඔන්න අපි අපේ WhatsApp එකට ආවා. ඔයාලට බලන්න තියෙන්නේ පුංචි පුංචි දේවල් ටිකක් විතරයි. දැන් මෙතන ඔයාලා දැන් ඔය කොළ පාට එකක් තියෙන්නේ. ඔන්න ඒක ඔබන්න. ඊට පස්සේ මෙතන මේ තියෙන new contact කියලා එකක් තියෙනවා. අන්න ඒක උඩ එකපාර ක්ලික් කරන්න. ඊට පස්සේ මේ මෙතන මේක විශේෂ දෙයක්. මම WhatsApp bot කෙනෙක්. මෙතන මම මේ ස්ක්‍රීන් එකේ දාන්න නම්බරේ අන්න ඒක ගහන්න. මම දැන් ඒක මෙතනින් ගහනවා. ඔයාලා මෙතන මතක තියාගන්න ඕන දෙයක් තමයි මෙන්න මෙතන මේ මෙතන තියෙන්නේ ශ්‍රී ලංකාවේ 94. මෙන්න මෙහෙම තමයි ඔයාලට පෙන්නන්නේ. ඒ නම්බරේ වැරදි. ඉතින් ඒක ඔබලා ඊළඟට මෙතන මේ තියෙන ඉන්දියා කියලා 91 අන්න ඒක ඔබන්න. එතකොට තමයි හරියට මෙතනින් හරි ලකුණක් පෙන්නන්නේ. ඉතින් දැන් මෙතන ඔයාලා කැමති නමක් දාලා මෙතනට සේව් කරගන්නවා. AI bot කියලා. හරිද? මං එහෙම සේව් කරලා දැන් මං සේව් කරගන්නවා මෙයාව. දැන් සේව් කරා මං දැන් එයා සර්ච් කරලා ගන්න හදන්නේ. AI bot. දැන් මුලින්ම හායි කියලා මැසේජ් එකක් දානවා. දැන් ඊට පස්සේ එයා අපිට ආපහු මැසේජ් එකක් එවනවා. ඔන්න අපිට ඔන්න ඔහොම මැසේජ් එකක් එව්වා. අපි අරන් ආවම ඔයාලට සිංහල පුළුවන්ද කියලා. පුළුවන්ද? දැන් එයා ඔන්න බලන්න අපිට මැසේජ් එකක් එවයි. ඔන්න අපිට මැසේජ් එකක් එව්වා. ඔව් මම සිංහලෙන් කතා කරන්න පුළුවන් ඔබට අවශ්‍ය ඕනෑම දෙයක්. දැන් මං එයාට කියනවා සිංහලෙන් අලියෙක් ඉතින් වැරදුනා. අලියෙක් කැලේ අලියෙක් කැලේ වදින් යනවා වගේ වීඩියෝ එකක් හදලා දෙන්න. මං දැන් අන්න මැසේජ් එක දුන්නා. දැන් එයා අපිට මැසේජ් එකක් එවනවා. ඔව් මැසේජ් එක ඔව් අපේ වීඩියෝ හදමින් දැන් පටන් ගත්තා. කරුණාකරලා ටිකක් රැඳී සිටින්න වීඩියෝ සූදානම් වුණාම ඔබට එවන්නම් කියලා. ඊට පස්සේ දැන් ටික වෙලාවකින් එයා අපිට දැන් වීඩියෝ එවනවා. චුට්ටක් ඉන්නවා. ඒ අතරේ මම ඔයාලට මතක් කරන්නම්. මගේ චැනල් එකට අලුත් කෙනෙක් නම් ඉතින් මාත් චැනල් එක අලුතෙන් පටන් ගත්තා. මට පොඩ්ඩක් සබ්ස්ක්‍රයිබ් උදව්වක් දෙන්න සබ්ස්ක්‍රයිබ් කරලා. ඔයාලා හැමෝගෙම උදව් ඉල්ලනවා. ඒ වගේම තමයි මං දැන් WhatsApp channel එකක් හදලා තියෙන්නේ. ඒකේ link එකත් මං ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඒකට ජොයින් වෙන්න අපි දාන හැම අලුත් වීඩියෝ එකක්ම ඒ වගේම මම තව තියෙනවා මං Gemini photo editing වල එක එක ඒ එඩිට් දානවා. ඔයාලට ඒකත් බලා ගන්න පුළුවන්. ඉතින් WhatsApp channel එකට ජොයින් වෙන්න. මේ වීඩියෝ එක ඔයාලට විනාඩි යන්නේ විතර කාලයකදී එයාලා සූදානම් කරලා දෙනවා. ඒ වගේම තව පොඩි දෙයක් මතක් කරනවා. අපි මේකට මේ ෆොන්ට් එක ඉංග්‍රීසියෙන් දුන්නොත් මෙයා අපිට වඩා ඉක්මනට දෙනවා. අපි දැන් මේ ෆොන්ට් එක ඉංග්‍රීසියෙන් දුන්න හින්දා මෙයා දෙන්න ටිකක් වෙලා යන්නේ. ඊළඟට අපි ඉංග්‍රීසියෙන් ෆොන්ට් එකක් දීලා බලමු. හලෝ ගයිස්, ඔයාලා සාදරයෙන් පිළිගන්නවා ටීචර් ඇකඩමි YouTube channel එකට. මම අද ඔයාලට කියලා දෙන්නේ තම්නේල් එක දැක්කම WhatsApp එකේ සුළුම සුළු WhatsApp එකේ රොබෝ කෙනෙක් ගැන කතා නැතුව යන් අපි වීඩියෝ එකට යමු. හරි ගයිස්, ඔන්න ආව සිංහල ෆොන්ට් එක දීලා මැසේජ් එක ඩිලීට් කරා. මගේ ස්ටෝරි එක ෆුල් වෙන හින්දා. ඊට පස්සේ සිංහල ෆොන්ට් එක දීලා ගත්ත වීඩියෝ එක දැන් අපි සේව් ප්ලේ කරලා බලමු. ඔයාලට ලස්සන බැක්ග්‍රවුන්ඩ් මියුසික් එකත් එක්ක වීඩියෝ බලන්න පුළුවන්. එච්චරයි දැන් තව වීඩියෝ එක. ඔයාලට මේ වගේ ලස්සන වීඩියෝ ගැන දැනගන්න ඕන නම් ඔයාලා අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් කරලා තියාගන්න. එහෙනම් ගයිස් අපි යනවා. හරි ගයිස්, ඔන්න අපිට සිංහල ෆොන්ට් එකක් දාලා අපි වීඩියෝ එක එවලා තිනවා. අපි දැන් ඉංග්‍රීසි ෆොන්ට් එකක් දීලා බලමු. ඔන්න එහෙනම් මං දැන් ඉංග්‍රීසි ෆොන්ට් එකක් දෙන්න හදන්නේ. මං ඉංග්‍රීසි ෆොන්ට් එකක් දුන්නා. Create a video of bear eating a fish කියලා. ඒ කියන්නේ වලහෙක් මාළුවෙක් කනවා වගේ වීඩියෝ එකක් හදලා දෙන්න කියලා. දැන් අපි වගේ කලින් වගේ මැසේජ් එකක් එවයි. අන්න අපි මැසේජ් එක අපි දැන් බලමු. එයා හදලා දෙයි කියලා. හරි ගයිස්, ඔන්න විනාඩියක් ගිහලා මට වීඩියෝ එක මම දැන් ඩවුන්ලෝඩ් කරන්න. මේක දැන් ඩවුන්ලෝඩ් කරන්න. හරි ගයිස්, ඔන්න අපි වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරලා දැන් අපි ප්ලේ කරලා බලමු. ඔයාලා ඒ බලහා දැන් ඒ විදියට මාව කනවා. ඉතින් ඔච්චර ඔයාලගේ වීඩියෝ එක ඔයාලගේ වීඩියෝ හොඳයි කියලා හිතනවා නම් ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරන් යන්න අපේ චැනල් එක. මං අලුත් චැනල් එක ආපහු ගෙනවා. ඉතින් එහෙනම් අදට වැඩේ ඉවරයි. ආයෙ එහෙනම් ආයෙ හමු, ජය වේවා.